සාදරයෙන් පිළිගන්නවා සෙහාන් ප්‍රොඩක්ෂන් YouTube channel එකට. අපි අද බලමු WhatsApp එකේ ස්ටේටස් දාද්දී HD quality කොහොමද වැඩි කරගන්නේ කියලා. වීඩියෝ එකට යන්න කලින් සබ්ස්ක්‍රයිබ් කරලා ලයික් කරන්න කියලා ආදරණීය ඔබගෙන් ඉල්ලීමක් කරනවා. අපි යන් මෙසේ වීඩියෝ එකට. වෙන WhatsApp එකට ගියා. ඊට පස්සේ යනවා අපි ස්ටේටස් දාන, එනට ස්ටේටස් දාන තැනට HD quality කොහොමද හදාගන්නේ සෙටින් එකට යනවා. WhatsApp setting එක මෙන්න WhatsApp setting එකට මෙන්න මෙහෙම WhatsApp setting එකට ගියා. පල්ලෙහාටම යනවා. සෙටින් එකේ පල්ලෙහාටම ගිහින් තියෙනවා storage and data කියලා. Storage and data එක නෙවෙයි, storage and data ඒකට යනවා. මෙන්න මෙහෙම storage and data කියන එකට ගිහින් තියෙනවා HD quality කියලා. HD quality එකේ මෙන්න මේ උඩ එක නෙමෙයි, මේ මං දාලා දැන් තියෙන HD quality කියන එකට HD quality එකට උඩ එකේ නෙමෙයි යට එකේ HD quality කියලා දාලා save කියන එක දාන්න ඕන. save කියලා දාලා ඊට පස්සේ ස්ටේටස් එකක් දාන්න HD quality එම normal quality නෙමෙයි HD quality එම WhatsApp එකට අප්ලෝඩ් වෙනවා ඔයා දාන මේ ස්ටේටස් එක. එහෙමයි WhatsApp එකේ තියෙන්නේ. ඉතින් WhatsApp එක එහෙමයි තියෙන්නේ. මේ වීඩියෝ එක හොඳයි නම් ලයික් කරන්න, මගේ YouTube channel එක subscribe කරන්න, සෙහාන් ප්‍රොඩක්ෂන් YouTube channel එක subscribe කරලා සහයෝගය ලබා දෙන ලෙස ඉල්ලා සිටිනවා. සමුගන්නවා ඔබගෙන් මා සෙහාන් ප්‍රොඩක්ෂන් YouTube channel එකෙන් නැවතත් වීඩියෝ එකකින් හමු වෙමු.